අයිබෝන් ඉතින් අද අපි අරන් යන ටිකක් බජට් PC build එකක්. ඉතින් අපේ වීඩියෝ එකට ගිහලා බලමු. මෙතන තියෙනවා කේසින් එක වගේම අපේ අවශ්‍ය කරන කලබන ටික. ඉතින් අපි එන වීඩියෝ එකට බලමු මොනවද මෙතන තියෙන බඩු ටික. ඒ වගේම අපේ PC build එක. නවීනතම පරිගණක උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. හරි අපේ කේසින් එක ඉතින් පළවෙනිටම අපි ගත්තොත් එහෙනම් මේක ඇවිල්ලා Golden Field Q14 කේසින් එකක්. ඉතින් මේක තමයි අපි build එකට පාවිච්චි කරන කේසින් එක. ඉතින් ඒ වගේම අපි පාවිච්චි කරන මෙන්න මේ GTX 650 1GB මෙන්න මේ graphic card එක. ඊට පස්සේ අපි මේකේ කූලර් එකට අපි normal Intel stock කූලර් එකක් තමයි පාවිච්චි කරන්නේ. අපි ඊට පස්සේ පාවිච්චි කරනවා Seagate 500GB normal hard disk එකක්. ඒ වගේම අපේ main boot drive විදිහට Samsung Evo 120GB SSD එක පාවිච්චි කරනවා. අපේ software ටික වගේම අපේ OS එක දාගන්න. ඊට පස්සේ අපි අපේ motherboard එක විදිහට මෙන්න මේ H61GB motherboard එක පාවිච්චි කරනවා. ඉතින් අපි මේකට i5 3rd gen processor එක පාවිච්චි කරලා තියෙන මෙතන වලට පේනවා install කරලා තියෙන එක. ඊට පස්සේ අපි මෙතන DDR3 4GB RAM දෙක පාවිච්චි කරනවා. RAM එක 8GB වෙන්න. ඉතින් මේක තමයි අපේ අදාළ දේවල් ටික. එහෙනම් අපි build එකට ගිහලා බලමු මේ build එක. නවීනතම පරිගණක උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions.
නවීනතම පරිගණකා උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. හරි ඉතින් අද අපි අරන් ආවේ PC build video එක. ඉතින් i5 Gen 8GB RAM එක GTX 650 1GB graphic card එකත් එක තමයි අද අපි PC build එක අරන් ආවේ. ඉතින් අපි දැන් මෙතන keyboard mouse ටික normal තියලා monitor එකකුත් තියලා අපි මේක setup කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට වෙන්නේ මේ විදිහට අපේ PC එක තියෙනවා. ඉතින් ඔයාලට වෙන්නේ ඉතින් මේ වගේ තමයි අපේ PC එක තියෙන්නේ. ඉතින් ඔයාලට වෙන්නේ ඉතින් ඔයාලට MD computers හිතාගොත් මේ වගේ PCs build කරගන්නත් පුළුවන්. ඉතින් මෙතන ඔයාලට තවත් PC build එකක් බලන්න පුළුවන්. ඉතින් මේ වගේ cases ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට වෙන්නේ ඉතින් මේ වගේ ගොඩක් ඔයාලට අවශ්‍ය කරන දේවල් හැමදේම වගේ MD එකේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් MD එකට ඇවිල්ලා මේ හැමදේම buy කරන්න. ඉතින් එහෙනම් අදට අපි ගිහින් සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. නවීනතම පරිගණකා උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions.